ඉතින් නුවරට එද්දීත් හිත බරය. නුවර හසදේ ඒ තරමටම බරය. ඉරේලියක් කියන නාමයක් මැද මහනුවර හසේ තිබුණේ නැත. නුවරෙන් බහිද්දී උදේ 9ට ආසන්නය. වර්ෂය ඇඳ උන්නේ තද දම් පැහැගත් සැහැල්ලු සායට තරමක් ලොකු සිල්ක් බ්ලවුස එකේ. කොණ්ඩේ එක මිටකට එකතු කර බෑන්ඩ් එකක් දමාගෙන උන් කෙල්ල වෙතින් ආවේ හොඳ පෙනුමන්නන් නොවේ. ප්‍රියංවදාටද වැඩිපුර දෙයක් කතා කරන්නට හිතර එන්නේ නැත. වෙනසක් නොපෙන්නා ඉන්නට උන්නද හිතර නිතරම එන්නේ විමුක්ති අර කෙල්ල සමග උන් දර්ශනයේමේ. රෑම දෙන්න කොළඹ යන්නේ නැති සමහරට නැවතිලත් ඇති. මේ බඩදරු ගෑණි ලෑලි ඇඳ කරෑ නිදාගත්තේ. එහෙ දෙන්න සැප හෝටලයක ඇති. ප්‍රියංවදා බසයෙන් බැස්සේ කෙල්ලගේ අතකින් අල්ලාගෙන මේ අත සීතලය. කුඩේ යටට වරෙන් කෙල්ලේ දන්නවනම් ස්විටර් එකක් ගේනවා. හදවතට දැනෙන මේ සීතලගෙන සිතද්දි ශරීරයට දැනෙන සීතල කුමක්ද? දැන් බස් එකේ නගිනවනි ප්‍රියා. ඔබ බඩගින්නේ මොනාරි කාලම බස් එකට නගිමු. ආයේ කුරුණෑගලට යනකම් නවත්තන්නේ. කන්නට බොන්නටුව හිද්දෙන්නේ නැත. ඒත් කුසේ සිටින දරුවාට අතයද්දි හිත චංචල වී කිනේයයි. ඔහාටත් අද සීතලද? අම්මා නුවර ඇවිල්ලා නින්නේ. අම්මි රස්නේ මොනාරි බොන්නා. එතකොට පුතාට හොඳයි. බඩදරු අම්මා කෙනෙන් සීතලක් දැන්නු විට රස්නේ මොනා හෝ පානය කළ යුතුය. එවිට දරුවාට සීතලයයි. වර්ෂා ඔය කතාව කොහෙන් හෝ අස ඇත. බිත්තර පාන් දෙකම්ම කමු කෙල්ලේ. අනේ මං කඩ්ලට් එකක් කන්නම්. ඒ හූණු බිජ්ජ කාල ඇද්ද? ආ මේක කාපන්. උඹ සීනි සම්බෝල පාන් කන්න ආසනේ. මහනුවර ප්‍රධාන බස් නැවතුම්පල ආසන්නය වූ කුඩා හෝටලේ අද්දරදී පියංවදා කීවාය. අපි කඩ්ලට් එකක් කාලා තේ එකක් බමු. මගදි කමු. එහෙනම් උණුයින් කිරි කෝපි එකක් බමු. වාෂා කුඩා හෝටලේ අද්දරට වී වැටෙන වැස්ස දෙස බලා උන්නාය. යන්නට කලින් මාලිගාව පැත්ත දෙස බලාගෙන වැන්ද යුතුය. හෙමිහිට බීපං. හදිස්සියක් නෑ. ප්‍රියංවදා කෙල්ලට කිරි කෝපි එක ගෙනවිත් දුන්නේ දෝතිම්මය. පාන්දර ඉඳලා හැරිලා ඒත් කන්නේ. ගෙදර ගිහිම බත් කමු. අම්මා රහට වේලා තියෙයි. අනේ අරම දෙයක් ඔබ දැක්කන කොහොම බත් කටක් කන්නද? ප්‍රියංවදා සිටියේ දැඩි වේදනාවකින්. එකපාර මොනවද හිතනවා? මං හිතන්නේ උඹ ගැන කෙල්ලේ. ප්‍රියංවදා මගදි කන්නට සීනි සම්බෝල පාන් දෙකකුත් කිරි පැකට් දෙකකුත් ගත්තාය. බඩදරු අම්මා කෙනෙකුගේ බඩට මේ වැටෙනා කැහැම මදිය. කුරුණෑගල දක්වා දිවෙන බස්රියට නගීදී වාෂාගේ සිතට අර අමුත්ත දැනුනේ. කුරුණෑගල දක්වා දිවෙන මේ බස්රිය යන්නේ පේරාදෙනිය හන්දියෙන් දකුණට හැරි ටික දුරක් ගිය පසු හමුවන වත්තේගම පාරෙනි. බසේ කොනේ අසුනකට බරව වාෂා හීන් පොද වැටෙන නුවර නගරයේ දෙස දුක්බර ලෙස බලා උන්නාය. මේ වගේ වහින දවසක අපි දෙන්න නුවර තනි වුණා නම් වර්ෂාට සිතුනේ. ඒ සමගම ඇයට සීවේ පාන්දර දුටු සිහිනේ. හිමාලි විමුක්තියද රැගෙන එළියට බැස්ස මේ මොහොතේදීම වාගේ ඇයට මේ වැටෙනා වැස්ස ප්‍රශ්නයක් වූයේ නැත. මේ සීතල පොදේ මේ අඳුරු මන්දාරම අලුත් ආදරවන්තියකට ලස්සනය. වාහනය ඇතුළත එළියටත් වඩා අඳුරය. ශෝක්නේ හිමාලි විමුත්තකින් ඇසේ සිතින් මෙන් මුමුණාය. කොහටද පුංචි නෝනා යන්නේ? යන්න ඕන ආයෙ තවමට නිශාන්ත. අපි කොළඹ පාරේ යම්. ගැටපේ පන්සලට පඬුරුකුත් දාගෙන යම්. මේ දමන පඬුරු වලින් ජීවිතේට කුමක් හෝ සිදු වනු ඇත. ඒ ගැන හිමාලිට විශ්වාසය. හිමාලි හිරස්සගල පාරට වැටෙන වැස්ස දෙස බලා උන්නේ දකුණතින් විමුක්තිය අල්ලාගෙන වමත නිකටට තබාගෙනය. එහෙම යද්දී ඇය ලස්සනය. හදිස්සියේම යමක් මතක් වූ කලකමින් ඇය හැරී විමුක්ති දෙස බලයි. ඕ හිසේ අතටත් මේ අතටත් කරකවමින් උන්නේය.
ටික වෙලාවක් එදෙස බලාවුන් හිමාලයට හීල්ලින. ඔයාට සිහියාපු දවසක මෙච්චර ආදරෙන් වහා බලාගත්තු මාව දන්නේවත් නැතුව ඔයා ඉඳීද? ඒබිය හිමාලගේ හිතට නැගුණේ වරක් දෙවරක් නොවේ. ඒබිය දැනෙන හැම විටකම ඇය කළේ ඔහුට තවත් ලංවීමය. එහෙම කරන්න වාට බෑ, කොහොමත් බෑ. හිමාලට සීවේ වර්ෂාවය. මහලොකු වර්ෂා, මේ වර්ෂාව මෙච්චර දකින්නේ. එහෙනම් ඔයාට ඔය මහලොකු වර්ෂාව මතක් වෙන්නේ පැයි. ඒත් මේ මොහොතේදීත් අසරණ කෙල්ල උන්නේ ඔහු ගැන සිතමිනි. නෝර සිටා බස්රියේ දකුණු පස අසුනකට බර වී උන් වර්ෂා කොළම්පාරට පසු වෙන නුවර නගරයේ දෙස බලාගෙන උන්නාය. වාහන දෙකම ගැටබේ පන්සලට සමීප වෙමින් තිබුණි. කාටත් වඩා කෙල්ලගේ පපුවට මොනවදෝ දැනෙමින් තිබුණි. මට හිතෙන්නෙම ඔයා නුවර ඇවිත් කියලා. ඇයි රත්තරන් එහෙම හිතෙන්නේ? වර්ෂා වාහනයෙන් පිටත පොද වැටෙන තෙත පරිසරයේ දෙස බලමින් සිතුවාය. මුලින්ම ගැඬඹේ රජෝපවනාරාමයේ පන්සල අසල නැවැත්වේ නුවර කුරුණෑගල බස්රියේ. නුවර සිට එන මේ බස්රිය සාමාන්‍යයෙන් ගැඬඹේ පන්සල අසල පැය කාලක් පමණ නවත්වාගෙන ඉඳී. අයියේ මේ පඳුරක් දානවද? වර්ෂාගේ පර්ස් එක ඇර ගත් පඳුරක් බස්රියෙන් බසින්නට සැරසුන කොන්දොස්තර අතේ තැබුවාය. පසු සීට් එකේම ඉඳගෙන ඇය වැන්දාය. ඒ භයානක අහස පොළව නුහුලන දාර්ශනීය වූයේ එසේ ඓතිහාසික ගැටබේ පන්සලට වැඳගෙන ඉදිද්දීමය. ප්‍රියා, අර වර්ෂා වැහි පොද වැටෙන නිසා වසා තිබූ වීදුරු ඈත්මෑත් කර ගැටබේ පන්සල ළඟම නතර කළ වාහනය පෙන්වා කීවාය. ඒ වාහනේ නතර කළේ පන්සල ළඟමය. බස්රියේ තිබුණේ මේ පැත්තේ. නුවර සිට පේරාදෙණිය පැත්තට මුහුණලාය. ඇයි කෙල්ලි මේ? එකවර කිසිවක් සිතාගන්නට නොහැකි වූ ප්‍රියංවදා ඇසුවාය. මේ සිදුවන්නට යන දේ ගැන අල්ප මාත්‍ර වූ කල්පනාවක් ඇයටද එකවර ආවේ නැත. ඇයි කෙල්ලයා? ප්‍රියා, අර මං කිවි ඊයේ දැක්කයි කියලා, මාමගේ ට්‍රාන්ස්පෝර්ට් ඒජන්සි කාර් එක අර පන්සල ගාව. කවුද දන්නේ ඇතුලේ ඉන්නේ? ප්‍රියංවදාගේ බඩ පපුව පත්තුවේ වර්ෂා පෙන්වූ සුදු කුරොල්ල රථේ දකිද්දිය ප්‍රියංගදාව වෙහුලන්නට විය. ඒ රථේ ඉන්නේ කවුදයි ඇය හොඳින්ම දැන උන්නාය. ඒක බලන්න එපා කෙල්ලේ, උඹ බලන්න එපා, ප්‍රියංගදාට කියුනේ වෙහුලමිනි. එහෙත් ඒ වන විටත් ඇය ප්‍රමාද වැඩිය. වාහනය වම්පස දොර ඇරේ නිශාන්තය. හිමාලයේ අතක එල්ලීන් බැස්ස විමුක්තිය. අයියා, මගේ දෙයියෝ, වාෂාට කියෝනි ඉබේටමය. ඒත් ඒවේදී තැගේ දෙනෙත් පුපුරා යමින් තිබුණේ. ප්‍රියංවදා මහා වේගයකින් වාෂාව අල්ලා ගත්තාය. හේදියා බලන්න එපා වස්තුවේ, බලන්න එපා, ප්‍රියංවදා කෑගසාමෙන් කීවාය. වර්ෂාට නැගිට්ටුනි ඉබේටමය. විමුත්ති හිමාලිත් ගැටඹේ අද්දර පඳුරු දමන තැනට ගියේ දෑත් පටලාගෙනමය. වෙන්න බෑ, මේක වෙන්න බෑ, වෙන්න බෑ කෙල්ලේ. ඒ අයියා නෙමේ, මං බලන්න ඕන, බලන්න ඕන. ඒ යා නෙමේ. වාෂා කලබලයෙන් බස්රියෙන් බැස්සාය. ප්‍රියංවදාට කිසිවක් කරගන්නට නොලැබිනි. වර්ෂා බඩත් ඔසවාගෙන ගැටමි පාර පැන්නාය. වාෂා දුවගෙන ගිය වියරුවින් මෙනි. ඒ දිව වේගෙට ප්‍රියංවදාට වාෂා අල්ලා ගන්නට පවා බැරිය. නුවර සිට පේරාදෙණිය දෙසට ධාවනිය වූ වෑන්රියා එකවර බ්‍රේක් ගැසුවේ මුළු ගැටබේම උන් සෙනගගේ දිනෙත් තිස්සෙද්දීය. වර්ෂා එහෙමම පාරමැද ඇකිලුණාය. බ්‍රේක් ගැසූ වෑන්රියා කෙල්ල ළඟටම වීත් නතර විය. පිස්සුද ගෑණියේ, රියදුරු නරක වචිනියක්ද කියා බැන්නේය. ගැටබේ බුදුහාමුදුරන් බලා සිටිද්දි බඩදරු ගැහණියකට සලකන්නේ එලෙසිනි. මහපාර මැදට සෙනක රැස්සෙද්දි ප්‍රියංවදා කෙල්ලව රැගෙන පන්සල පැත්තට ආවාය. මෝඩි, මැරෙන්න දුඹට ඕන රත්තරන්. බලපං, හොඳයි බලපං, බලාගන්නනේ ආවේ, හොඳට බලාගනි. ඇය ඔහුගේ අතින් අල්ලාගෙන උන්නාද, ඔහු ඇගේ අතින් අල්ලාගෙන උන්නාද කියා හරියට තේරෙන්නේ නැත.
එහෙත් දෙන්න උන්නේ දෑත් පටලාගෙන. අනේ දෙයියනේ, මේ ප්‍රියා සිතුවා හරිය කෙල්ලට එහෙම සිහි නැති විය. ප්‍රියන් අදා කෙල්ලව වත්තම් කරගත්තාය. ඇයිනංගි මොකද වුනේ? අසල කඩේක උන්න අක්කා කෙනෙක් දුවගෙන ආයේ වේගේනි. ගෑණියෙකුගේ දුක තේරෙන්නේ එහෙම ගෑණියෙකුට. එකපාර සිහි නැති වුණා. ප්‍රියන් අදා වාශාගේ සීසුම් වූ සිරුර දෑතිම වතර තද කරගෙන බැලුවේ විමුක්තිත් කෙල්ලවත් රැගෙන ඉගිලෙන සුදු කොරොල්ලා රතයයි. මේ දැක්කේ ඇත්තක් නම් උඹට හෙන ගහනවා බල්ලෝ. ප්‍රියන් අදා හෙන ඉල්ලුවාය. කෙල්ලව දිගා කෙරුවේ අසල කඩේක බංකුවක් උඩය. උඹ හිඟන්නියක් වගේ අද ඉඳලා දුක් විඳි. මොනා කරන්නද? සිද්ධ නොවෙන්න කියලා පතපු දෙයම අද සිද්ධ වුණා. ප්‍රියන් අදා වතුරපදකින් කෙල්ලගේ මුහුණ අතගාමින් කීවාය. කෙල්ල දැස් ඇරී අඬාගෙන මේ ඇය වැලහින්නක් මෙන් ප්‍රියන් අදා බදාගෙන ඇඬුවාය. ඒ ඇඬුම බලා ඉන්නට පවා අමාරු ඇඬුමකේ. ඒ යා නෙමේ ප්‍රියා, මගේ රත්තරන් අයියා මට එහෙම කරන්නේ නැහැ. එයාගේ බබාට එයා එහෙම දුකක් දෙන්නේ නැහැ ප්‍රියා. ඒ යා නෙමේ වෙන කෙනෙක්. කියාගන්නට පවා දෙයක් නොමැතිව ප්‍රියන් අදා වෙවුලුවාය. ඇහෙද වැලහින්නක් මෙන් අනන කෙල්ලගේ හිස පපුව මත තබාගෙන ඇඬුවාය. අනේ මං ඔබව කොහොම සනසන්නද? ප්‍රියන් අදා සිටියේ අමාරුවෙනි. ඒ කවුද ප්‍රියා උන්නේ? අයියාගේ යාළුවෙක්ද? ඇයි යාලා? කෙල්ලව එවුලයි. මෙහෙම තව ටික වෙලාවක් ඇඬුව කෙල්ලට ලොකු අසනීපයක් හැදෙන බව ඇය දැන වුණාය. කමක් නෑ, මං ඔබව කොහොම හරි එක්කන් යනවා. අක්කේ ටිකක් නංගියෝ බලාගන්නවද? මං ත්‍රීවිල් එකක් කතා කරගන්න. මෙහෙම අඬාඬා බස්සල යා නොහැක. කීයක් හෝදී කෙල්ලව ත්‍රීවිලරයකින් හෝ අඬාදුපුරයට රැගෙන ආ යුතුය. 3000ක් දෙන්න. ආයෙත් එන්නත් එපැයි. 2500ක් ගන්නවද? 2500ක් දෙන්නකො. වෙන කරන්නට දෙයක් නැත. ප්‍රියන් වදා අම්මා නැති උදාමෙන් අඬන කෙල්ලව ගැටමේ බෝධිය පිනිපිනි ත්‍රීවිලරයට නංවා ගත්තාය. මට යාව හම්බ වෙන්න ඕන ප්‍රියා. මට හම්බ වෙන්න ඕන. වාශා කියන්නේ කෑගසා අඬමිනි. ප්‍රියන් අදා ඒ මූණ එහෙමම පපුවට තද කරගත්තාය. අපි අං අයියේ, ඇය ත්‍රීවිලරේ රීදුරාට කීවාය. එයා මට එහෙම කරන්නේ නෑ ප්‍රියා. එයා පව්. එයාට මොනාද කරලා? එයා එහෙම නෑ. මේ ඇඬුම දරාගෙන ඉන්නට පවා අමාරුය. පේරාදෙනිය හන්දේදී කෙල්ලට යලෙ සිහි නැති විය. ප්‍රියන් වදා මේ අපරාධය කළ සියල්ලන්ටම හෙන ඉල්ලුවාය. අනේ මට මේ කෙල්ලව අණ්ඩාදුපුරයට ගෙනියන්න උදව් කරන්න. ප්‍රියන් වදා දෙවියන්ගෙන් ඉල්ලුවාය. වතුර බෝතලය ගෙන මූණට ඉසිද්දි වාශාගේ කඳුළු වතුර සමගම එක්ව ගලා ගියේ. ප්‍රියා, මෙහෙම දුක් විඳින්න එපා රත්තරන්. මට අමාරුයි ප්‍රියා. අනේ වස්සුවේ, මේ මගනේ, මෙහෙම නිතාගනේ. මං උඹව ඉක්මනට ගෙදර එක්කන් යන්නම්. ප්‍රියන් වදා වාශාව එහෙමම උකුලට බර කරගත්තාය. එයා මට එහෙම කරන්නේ නෑ. ඒ කවුරුහරි වෙන කෙනෙක් නේද ප්‍රියා? ඒත් ඒ මොහොන මේ පපුවේ තබාගෙන රෑ ගණන් උන් කෙල්ලට ඒ මොන හඳුනා ගන්නට අමාරු නැත. මේ ආත්ම භවය ඇයට තරම් හොඳට කාටවත් ඌව හඳුනා ගන්නට නොහැක. තම උකුල බදාගෙන වැලහින්නකසේ අඬන වාශා දෙස ප්‍රියන් වදා බලා උන්නේ පපුව ඉරි ඉරි යද්දීය. මේ දේ මෙහෙම සිදුවේ ඇයි? ඊයේ රෑත් මෙයාද උදෑසනත් දුටු දර්ශන නොදැක්කා කියා හිත හදාගන්නට බැරි තරම් බරපතලය. කොහොමද මේව සිද්ධ වුණේ? කවුද මේ කෙල්ල? කොහේතොට මංජුලා? ප්‍රියන් වදා සිටියේ කෙල්ලගේ දෙදරන පිට අතගාමිනි. මං මැරෙනවා ප්‍රියා, මට ජීවත් වෙන්න බෑ. කෙල්ල කියෝදීන් ප්‍රියන් වදාව ඇකිලී කියායි. ආදරය කළ තරමට එහෙම කරාවේයි හිතන්නවත් අමාරු නැත. බඩටා ඔහුගේ දරුවාත් හදාගෙන කෙල්ල මේ සංසාර ගැටේ ගහගෙන ජීවත් වූයේ කොතරම් අමාරුවෙන්ද ප්‍රියන් වදා දනේ. අනන් එපා වස්සුවේ, එහෙම දෙයක් දැක්ක විතරනේ.
මෙතන මොනාද උනේ කියලා අපි දන්නේ නැහනේ. ඒත් එයා එහෙම අතල්ලාගෙන ගියේ ඇයි ප්‍රියා? මං විතරනේ යාගේ. ඉවසන්නට අමාරු බව ප්‍රියන් වදා දනේ. ආදරේ පරම නිර්මල විශ්වාසයේ බිනී ගියද කෙල්ලෙකුගේ පපුවෙන් ගලන්නේ කඳුළු නොවේ උණුලේය. කෙල්ලගේ ලෝකේ උන්නේ විමුක්ති පමණේ. ඇය හුස්ම ගත්තේ පවා ඇගේ පපුවෙන් නොවේ විමුක්තිගේ පපුවෙනි. ඔහුගේ ලේම් බඩටා දරුවව හදාගන්නට හිත හදාගෙන කෙල්ල ජීවත් වූයේ ජීවත් වන්නට පුළුවන් නිසා නොවේ. ජීවිතේ කෙලවර වන්නට මොහොතකට පෙර හෝ ඔහුගේ වන්නටය. ඒ දැන් කෙල්ලේ ටිකක් මං කියන එක අහපන්. එහෙම දෙයක් දකින්න මේ ඇස් තිබ්බයි ප්‍රියා. අනේ මං මේ බඩේ ඉන්න එකට මොනාද කියන්නේ? තාත්ති අපිට නැහැ කියලා කියන්නද? කෙල්ල කියන මේ ප්‍රශ්න සියල්ල සාධාරණය. ආදරේ නාමයෙන් දෙවියෙක් ඇත්නම් මේ දුක බැලිය යුතුය. ඔක්කොම තේරෙනවා කෙල්ලේ. ඒත් මං කියන දේ ටිකක් අහපන්. වර්ෂා මොහොතකට සංසුන් වූවාය. එහෙත් ඇගේ දිනෙත් පලාගෙනමින් කඳුළු ගලා යයි. මේ ආස පොළොව නුහුලන දසුන, මේ අඳුරු වැහිබර උදෑසනේ, මේ ඇස් දෙකට පෙන්නුවේයි. දෙවියන් පවා එහෙම දුකක් දුන්නේ ඇයි? උඹෝය අද උදේ දැක්කදේ? මං ඊයේ හවස මාලිගාව ළඟදී දැක්කා මේ ඇස් දෙකින්. එයාලා මාලිගාව වඳින්නත් ආවද? වාෂා ඇසුයි වැවුලමින් මෙනි. ඔව්, ඇවිත් යද්දි මං දැක්කේ. මට හොලගන්න බැරි වුණා. මාව වැවුලන්න ගත්තා. මට සමාවෙන්න මෙහෙම කියනවට මම උඹේ විමුක්තිය අයට හෙන ඉල්ලුවා. ප්‍රියංවදා කියද්දි වාෂා හිස එසෙව්වාය. මට දුකයි තමයි ප්‍රියා. ඒත් ඇයි ඒත් එයා හොඳයි කියලා දුඹ කියන්නේ? තාමත් එයා බෝධිසත්වෙක් කියලාද කියන්නේ? කියපන්. තාම යා උඹ නිසා දුක් වෙවි ඉන්නවා කියලාද කියන්නේ? ආ කියපන්. ප්‍රියන් මද ඇසු ඇත්තරම කෝපේනි. වාෂාගේ අතක් අල්ලා ගත්තාය. ඔව්, ඒ පපුවේ ඉන්නේ මං විතරයි. මට ඒක සහතිකයි ප්‍රියා. අද උදේ දැක්කේ උඹ රෑ දැක්කේ බොරුවක්. දැක්ක දේ බොරුවක් කියන්නේ කොහොමද? කෙල්ලගේ අතින් අල්ලාගෙනම. දන්නේ ප්‍රියා. ඒත් විමුති අයට එහෙම කරන්න බෑ. ඒක ඇත්තනම් මේ බඩේ තියාගෙන රකින්න ආදරේ බොරුවක්. වර්ෂා කිය උදෙන් ප්‍රියංවදාගේ පපුව සෙලවේගෙන ගියේ. ඇය දැස් අයාගෙන මෙන් බලා උන්නාය. උඹ කියන්නේ අර ප්‍රියංවදාට කියාගෙන ආදේව සම්පූර්ණ කරගන්නට නොහැකි විය. එක ආදරයක් ගැන මේ තරම් විශ්වාසයක් ඇති කරගන්නේ කෙසේද? සියල්ල දෑහැට පෙනිපෙනී තිබෙද්දී මේ තරම් විශ්වාසයෙන් ඒ ආදරය ගැන කතා කරන්නේ කෙසේද? ප්‍රියා, එහෙනම් ඇයි ඔබ අඩන්නේ කියපන්. මට දුකයි. ඒත් මම අදහන්නේ අදහන්න බෑ ප්‍රියා. එහෙම කියද්දිත් උණු කඳුලකින් දැස් කැපීගෙන යයි. මොනහරි වෙලා ප්‍රියා, අපට හිතාගන්න බැරි දෙයක් වෙලා. මාත් කියන්නේ ඒකයි කෙල්ලේ. ඇයියා එහෙම? යලිත් වර්ෂාගේ පපුව ඉහිරීගෙන ගියේ. ඒ දර්ශනීය ඇස් දෙක මත තබා ඇතිසේකි. මේ ලෝකයේ අන් කිසිදු ගැහැණු අතක් සමග නොපැටලෙනවා යයි සිතූ සුරත අද මෙසේ පැටලී තිබුණු මේ ඇස් දෙකටම පෙන්වූයේයි. මං අපේ ආදරය ගැන හිතලා මේ පැටියව බඩේ තියාගෙන ඉන්නේ. ඒ මොනවත් එයා දන්නේ. ඒත් මං එයා වෙනුවෙන් මේ ලෝකේ කොහේ හරි ජීවත් වෙනවා කියලා එයා දන්නවා ප්‍රියා. ඒක දැනගෙන ධර්ම කියන්නට ගියදී ප්‍රියංවදා ගිල ගත්තාය. කියන හැම වචනයකින්ම දුක් විඳින්නේ කෙල්ල නොවේදයි ඉන්පසු ප්‍රියංවදා සිතුවාය. මං දැන් කොහොමද ප්‍රියා ජීවිතේට මෝන දෙන්නේ? මගේ පැටියාගේ ලෝකෙම අඳුර වෙලා ගියා. ප්‍රියංවදාටත් හිතා ගන්නට බැරි ඒකය. කෙල්ලගේ දරුවාගේ අනාගතය කුමක්ද? අපි හැමදේම හිමීට හිතමු කෙල්ලේ. මොනවා හරි ලොකු දෙයක් වෙලා ප්‍රියා, එයා හැම කරන කෙනෙක් නෙමේ. මම දන්නවා මට කොච්චර ආදරේද කියලා. ඒ ආදරය ගැන ප්‍රියංවදා දැන උන්නාය. එක වෙලාවක දෙන්නාගේ ආදරය ගැන පුදුමස් හිතුණේ.
ඒ හිටපු කෙල්ල උඹ දැකලා තියෙනවද මීට කලින්? වාෂා නැතයි කියනට මින් හිස වැනුවාය. එතන මංජුලා හිටියානම් මේ තරම් දුක නෑ. විමුති සමග උන්නේ මංජුලාට වඩා ලස්සන කෙල්ලෙකි. සියල්ලටම වඩා දුක ඇය පුදුමාකාර ආදරයකින් විමුත්තිගේ අතක එල්ලී යාමය. ඒ තරම් ආදරයක් අහමෙන් සිද්ධ වන්නේ නැත. ප්‍රියා කියපං කෙල්ලේ, ඒ ලොකු දෙයක් වෙන්න ඇති, අපි දන්නේ. ඔව් අපි මෙහි බෝධි පූජා තියතේ යද්දි ඒ පෙරහැර යන්න ඇති. ඒක වෙන්න බෑ ප්‍රියා. මං උඹේ හිත කඩන්නේ කොහොමද? ඒත් මේ දැක්ක වෙලාවේ ඉඳලා මටත් නිවනක් නෑ. එච්චර දෙයක් දැකලත් මට යාගෙන. ඔව් උඹට විමුක්ති අය ගැන නරකක් හිතන්න බෑ නේද? මේවා දකින්න දකින්න ආදරේ වැඩි වෙනවා ප්‍රියා, පුදුමයි. ඒත් ගොඩක් දේවල් දැන් හිතන්න වෙනවා කෙල්ලේ. කොහොම හිතුවත් මේ ජීවිතේ උඹට තනි වෙන්න දෙන්නේ නෑ කෙල්ලේ. එයා හැම මාව තනි කරන්නේ නෑ ප්‍රියා. කරලා එයාට සතුටින් ජීවත් වෙන්න බෑ. අපි මේ අත්තල්ලාගෙන පොරොන්දු වෙච්ච දේවල් තියෙන්නේ. එහෙම අත්තල්ලාගෙන අත් බැඳගෙන පොරොන්දු දෙන කී දෙනෙක් ඒ පොරොන්දු බිඳ දමනවාද? එහෙත් විමුක්ති එසේ කළා යයි තාමත් අදාහගත නොහැක. උඹට කොළඹ යන්න ඕනද? ප්‍රියංවදා හිටිය හැටිම ඇසුවාය. වාෂා කඳුළු පිරි දෙනතින් ප්‍රියංවදා දෙස බලා උන්නාය. කොළඹ? ඔව් යනවා නම් මෙහෙමම යන්. මට බයයි ප්‍රියා. මටත් බයයි. බය අන් කිසිවන් නිසා නොව, මීටත් වඩා දෙයක් දකින්නට අහන්නට ලැබේවයයි කියාය. මං නිකං කිව්වේ උඹ ඉන්න තත්ත්වය හැටියට එහෙම දුකක් ගන්න බෑ. එහෙම දෙයක් වෙලා කියලා උඹ හිතනවද ප්‍රියා? කොහොම දෙයක්ද? අයියා වෙන කෙනෙක්ව ඒ දේ වචනවලින් කියන්නට පවා අමාරුය. ඒ තරම් දුකය. මං හිතන්නේ කොහොමද? මටත් හිතන්න බෑ ප්‍රියා. ඒත් කෙල්ලේ මොනහරි දෙයක් වෙලා තියෙනවා නේද? ඒ දේ හරියට දැනගත්ත දවසට මටයි පැටියටයි ජීවත් වෙන්න බැරි වෙයි ප්‍රියා. වාෂා කිව්වේ ප්‍රියංවදාගේ උරතලයට හිස තබාගෙන. ප්‍රියංවදාටත් බය කෙල්ලගේ ජීවිතය ගැන. මං කොළඹ ගිහින් බලන් ඉන්නද? බෝ අනුරාධපුරින් ඇරලා. ප්‍රියංවදා කිව්වේ මේ අසරණ හිඟන්නියගේ ජීවිතය වෙනුවෙන් යමක් කළ යුතුම නිසාය. එපා ප්‍රියා, මං දරාගෙන ඉන්නම්. කවද වෙනකල්ද? උඹ හොයන්න එන ආරංචිය සමහර විට මට දරාගන්න බැරි වෙයි. ආදරේ මාර්ග මැණිකක්සේ පපුවේ තබාගෙන රකින හැම කෙල්ලෙකුටම මේ දුක දැනේ. කොහොම දෙයක් වෙලා ඇද්ද? වාෂා ප්‍රියංවදාගේ උරතලේ හිස තබාගෙන ඇසුවාය. මොනා වුණත් ඒක දැනගන්නත් ඕන නේද කෙල්ලේ? එයා දන්නවා එයාව නැති වුණොත් මං මැරෙනවා කියලා. ජීවත් උනේ තියා නිසා. එහෙම උඹ මැරෙනවා කියලා දැන දැන. ඒක තමා එයා එහෙම කරන්නේ. ඒත් මේ දුටු දේ සාක්ෂි දරන්නේ ඒටම නොවේද? විශ්වාස කළ යුත්තේ දැස් කියන අදේද, හදවත කියන අදේද?